සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්නවා SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ ඔයාලා දන්නවා මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා. මේ වෙබ්සයිට් එකේ විශේෂත්වය තමයි ඔන්න ඔෆර් එකක් තියෙනවා ඔයාලට. ඉස්සෙල්ලා දුන්නේ අපිට 1288ක USDT ප්‍රමාණයක්. දැන් අපිට දෙනවා USDT 12888. 1000 නෙවෙයි 12888ක USDT ප්‍රමාණයක් දෙනවා හැමෝටම. මේක දෙන්න පිළිවෙලක් තියෙනවා. මම ඒක කියන්නම් ඉස්සරහට වීඩියෝ එක ඉස්සරහට කතා කරන්න කොහොමද මේක ගන්න කියලා. ඔයාට අනිවාර්යෙන් මේ දෙක කරගන්න පුළුවන්. 12888ක් ගත්තා කියන්නේ ඔයාලට අනිවාර්යෙන් මේකෙන් ප්‍රොෆිට් කරන්න පුළුවන්. $20 34 ගාණක් අනිවාර්යෙන් ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඔයාලා දන්නවා 1000 ගාණෙන් ඔයාලා ප්‍රොෆිට් කරපු ගාණ ඒ වගේ 1000 ගාණ මේක 12000 ගාණක් කියන්නේ 12 ඒ වගේ 12 ගුණයක් විතර මේකෙන් ප්‍රොෆිට් කරන්න පුළුවන් හැමෝටම. ඔයාලා ඒ ගත්ත ප්‍රොෆිට් එක වගේ 12 ගුණයක්. ඒ කියන්නේ ඉස්සෙල්ලා ඔයාලා ඩොලර්ස් දෙකක් හරි තුනක් හරි ගත්ත කෙනෙක් නම් ඔයාලට මේ ගාණ ප්‍රොෆිට් කරන්න මේකෙන් මෙච්චර ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ මං කියන විදිහට මේ ටික කරොත් ඔන්න pionex එක අලුත්ම ඉවෙන්ට් එක කරපු නැති අය සහ කරපු නැති අයටත් කාමම කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. අලුත් අයට තව 1288ක් වෙනම හම්බෙයි. රෙජිස්ටර් වෙලා වැඩේ පටන් ගන්න අයට ඒ හැමදේම ඉක්මනට පටන් ගන්න. මේක මම විස්තර ඉස්සරහට කතා කරන්නම්. වැදගත්ම දේ තමයි අද කතා කරන මෙන්න මේ 12888ක USDT ප්‍රමාණය කොහොමද අපි ගන්න මොකද්ද කරන්න ඕනි කියන දේ තමයි අද වැදගත්ම දේ කතා කරන. එහෙනම් වීඩියෝ එකට ගිහලා කතා කරමු කොහොමද මේ 12888ක USDT ප්‍රමාණය අරන් ට්‍රේඩ් එකක් දාලා $20ක් 30ක් අපි ප්‍රොෆිට් එකක් ගන්න කොහොමද කියලා අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා. හරි ඊට කලින් මතක් කරන්න තියෙන තාමත් අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි වීඩියෝ එකට යමු. මෙහෙමයි කරන්න තියෙන්නේ මේකේ. දැන් ඔයාලා දන්න මේ platform එක මොකක්ද කියලා මම ඉස්සලා videos වල link දාලා තියෙන videos දෙකක් කරලා තියෙනවා මේක register වෙන්නේ කොහොමද කියලා. ඒ දෙක බලලා ඔයාලට ID එකක් ගන්න පුළුවන් මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. සහ මේකේ මොකද්ද register වෙන්න තියෙන වැඩ ටික මොකක්ද කියලා ඔයාලට එකෙන් ID එකක් ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලට ඒක රෙජිස්ටර් වෙන විදිහ එකෙන් ලොකු ID එකක් ගන්න පුළුවන්. රෙජිස්ටර් වෙන විදිහ දන්නේ නැත්නම් මම link එකක් දාලා තියනවා. ඒ link එකෙන් ආව ගමන් ඔයාලා රෙජිස්ටර් ෆෝම් එකේ රෙජිස්ටර් ෆෝම් එකේ ඔයාලගේ ෆෝන් නම්බර් එකකින් හරි ඊමේල් එකකින් හරි රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. කෝඩ් එකේ ඒ කෝඩ් එක දීපු ගමන් ඔයාලගේ account එක හැදෙනවා. හැදුනට පස්සේ ඔයාලා මේ pionex කියලා app එකක් තියෙනවා. මේ app එක download කරගෙන ඔයාලට ඒකේ account වලට ගිහිල්ලා security option එකට ගිහිල්ලා ඔයාලට ඒකේ ID verification එක කරගන්න පුළුවන්. ඒක කිසි කේස් එකක් නෑ. මේ platform එක ගොඩක් කල් තියෙන 2019 මම හිතන්නේ තියෙන 2019 ඉඳන් තියෙන ලොකු platform එකක්. ඉස්සරහට ගොඩක් growth වෙන්න තියෙයි. මොකද මේකේ botලා අපිට nominal trade කරන්න දෙනවා. මේක පට්ට වටින වැඩක්. ඔයාලා දන්නවා bot කෙනෙක් ගන්න නම් අපිට වෙන ගාණක් වියදම් වෙනවා. මේකේ අපිට එහෙම නෑ. මේකේ සම්පූර්ණයෙන්ම nominal අපිට botලා trade කරන්න දෙනවා මෙයාලා. ඒ botලකින් අපිට ලොකු profit ගන්න පුළුවන්. මම දැනටත් ලොකු profit ගත්තා මේ website එකේ. මම මේ videos වල withdraw proof දාන්නම්. මම withdraw කරන proof අනිවාර්යෙන් දානවා. ඉස්සරහට දානවා මේ website එක සුපිරි වෙබ්සයිට් එක. මට හම්බෙච්ච වෙබ්සයිට් වලින්ම සුපිරිම වෙබ්සයිට් එකක්. ඔයාලා මේ වැඩේ පටන් ගත්තොත් ඔයාලටත් ගේමක් ගහ ගන්න පුළුවන්. හරි මම කියන්න දැන් මේ 12888 ඔයාලා සතයක්වත් යන්නෙත් නෑ මේ වැඩේට. සතයක්වත් අඹ සතයක්වත් යන්නේ ඔයාලට මේ වැඩේට. ඔයාලට කරන්න තියෙන්නේ මේ ගේම ගහ ගන්න එක විතරයි. ඩොලර් එක වටිනාකම ඔයාලා දන්නවා පට්ට වටිනවා දැන්. ඒක නිසා අනිවාර්යෙන් මේ වැඩේ කරලා ගේමක් ගහ ගන්න try කරන්න. නැත්නම් අපරාධයක් වෙයි මේක. අනිවාර්යෙන් මේක ඉවර කරනවා. මාසයක් යන කලින් මේක සම්පූර්ණයෙන්ම නැති කරලා දායි මේ event එක. පුළුවන් තරම් ඉක්මනට ඔයාලා මේක කරේ නැත්නම් කරගන්න. ඔයාලට මේකේ රෙජිස්ටර් වෙද්දිම වෙනම 1288ක් හම්බෙනවා. ඊට අමතරව වෙන්න මේ 12888 ගන්නත් පුළුවන්. හරි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක ගන්න කියලා. අතාරින්න එපා කිසිම කෙනෙක්. අනිවාර්යෙන් කරගන්න පුළුවන්. ඩොලර් 20ක් කියන්නේ පොඩි ගාණක් නෙවෙයි. අනිවාර්යෙන් කරගන්න. ඔයාලට පට්ට වටිනවා මේ වගේ දවසක මේ වගේ දෙයක් කරොත්. ඔයාලට ලොකු ඉන්කම් එකක් මේක 12888ක් කියන්නේ. ඒකලා මේකෙන් එන ප්‍රොෆිට් එක ඔයාලට බැංක් එකකට ගන්න හරිය මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා අපේ Telegram group වල link දාලා තියෙනවා. අනිවාර්යෙන් මට කතා කරන්න. මම ඔයාලට සල්ලි දෙන්න. ඒකලා USDT මං ගන්නම්. ඒ විදිහට හරි කරන්නම්. අනිවාර්යෙන් ඒ විදිහට වැඩේ කරමු. ඒ විදිහට හරි කොහොම හරි කරලා ඔයාලා මේ ගාණ ගන්න ඕනේ. මොකද මේ වගේ කාලෙක ගොඩක් වටිනවා මේ වගේ offers එනවා. පුළුවන් තරම් ඉක්මනට කරගන්න. හැමෝටම ලොකු ප්‍රයෝජනයක් වෙයි කියලා හිතලා මම මේ වීඩියෝ එකේ එන්නේ. එහෙනම් වීඩියෝ එකට යමු. කියලා දෙන්නම් කොහොමද මේක ගන්න කියලා. මතක් කරන්න තියෙන තාමත් අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මොකද මේ වගේ වීඩියෝස් ඉස්සරහට අනිවාර්යෙන් කැටියක් එන්න දෙනවා. අනිවාර්යෙන් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මම මේ වෙබ්සයිට් එකේ withdraw proof එකක් ඊළඟ දවසෙත් ගේනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට කොහොමද මේකේ මේ 12888 අරන් ගන්න කියලා බලමු. ඒ වගේම $20 34 ලොකු ප්‍රොෆිට් එකක්. රුපියල් 10000ක් විතර ලොකු ප්‍රොෆිට් එකක්. 8000ක 9000ක 10000ක වගේ ලොකු ප්‍රොෆිට් ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකකින්. ඔන්න එහෙනම් සම්පූර්ණයෙන්ම නොමිලේ සතයක්වත් යන්නේ නැහැ ඔයාලට. එහෙනම් බලමු කොහොමද මේක ගන්න කියලා. හරි ඔයාලා රෙජිස්ටර් වෙන විදිහ ඔක්කොම ඔයාලා දන්නවා. දැන් අර වීඩියෝ දෙකත් බලලා අයිඩියා ගන්න පුළුවන්. නැත්නම් රෙජිස්ටර් වෙන විදිහ දන්නේ නැත්නම් link එකක් දාලා තියන්න. ඒ link එකෙන් ඇවිල්ලා ඔයාලා සාමාන්‍ය විදිහට ෆෝම් එක fill කරලා මේකට එන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ app එක download කරගත්තා. verification එක කරගත්තා. ඊට පස්සේ ඔයාලගේ account එක verify සිංහල ID එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකත් කියන්න ඕනි.
මම කස්ටමර් සර්විස් එකත් එක්ක කතා කරා. එයාලා කිව්වා සිංහල ID එකෙන් අපිට මේක වෙරිෆයි කරන්න පුළුවන් කියලා. ඒ නිසා ඔයාලත් සිංහල ID එකෙන් කිසි ප්‍රශ්නයක් නැහැ වෙරිෆයි කරන්න පුළුවන්. ඩ්‍රයිවිං ලයිසන්ස් තියෙනවා නේ ඒක යූස් කරන්න ඉංග්‍රීසි නිසා ඒක ලේසි. ඔයාලට පට්ටම ලේසි. ඔයාලගේ සිංහල ID එකෙන් වැඩේ කරගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. මම සිංහල ID එකෙන් තමයි මේක වෙරිෆයි කරලා තියෙන්නේ. ඔයාලට සිංහල ID එකෙන් මේක වෙරිෆයි කරගන්නත් පුළුවන්. ඔන්න ඒක තමයි තවත් වටිනාකමක් තියෙන මේ වෙබ්සයිට් එකේ. මේක අරන් අපි ප්‍රොෆිට් එක කොහොම හරි ගමු. ප්‍රොෆිට් එක අරන් අපි විත්ඩ්‍රෝ කරමු බැංක් එකකට හරි ඒකලා අපේ මේ දවස්වල තියෙන ප්‍රශ්නත් එක පට්ට වටිනවා ඒ වැඩේ. හරි. එහෙනම් දැන් මෙතන මේ 12888 ගන්න නම් මෙතන තියෙනවා invite and get trial fund කියලා එකක් තියෙනවා. ඔයාලා මෙතෙන් එන්න නම් මෙන්න මෙතන earn කියන තැනට ගිහිල්ලා මෙතන trial fund කියන එකට ගියොත් අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ තැනක්. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ trial මේ වගේ අනිත් account එකෙන් තමයි මම withdraw ගන්නේ. මේ account එක මම හදලා තියෙන්නේ ඔයාලට පෙන්වන්න මේක විස්තර පෙන්වන්න. හරි. දැන් මෙහෙමනේ තියෙන්නේ. දැන් මෙතනදී දැන් මම මෙතන market වලට නැත්නම් මෙතන වලට ගියපම structured trial fund කියලා දෙයක් තියෙනවා. ඔයාලා ෆෝන් එකෙන් ගියත් එකයි මේකෙන් ගියත් එකයි. හරි. ෆෝන් එකේ මේ app එක දාගෙන ගියත් එකයි මේකෙන් ගියත් එකයි. දැන් මෙතන structured trial fund කියලා දෙකක් තියෙනවා. trial fund කියලා කියන්නේ අපිට මේකේ හම්බෙන මේ offers වලින් අපිට මේ විදිහට සම්පූර්ණයෙන්ම නොමිලේ හම්බෙන මේ USDT වලින් trade කරන්න දෙන එක තමයි මේ trial fund වලට ගිහිල්ලා ගන්න තියෙන. structured කියන්නේ අපේ තියෙන balance වලින් trade කරන්න දෙන තැන තමයි මේ structured කියන තැනට ගියපුවාම අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපේ තියෙන balance වලින් trade කරන්නේ මෙතන. අර අපිට සම්පූර්ණයෙන්ම නොමිලේ හම්බෙනවා මේ trade කරන්නේ මෙන්න මෙතනින්. ඔන්න ඔය විදිහට තමයි trade කරන්නේ. දැන් මම කියලා දෙන්නම් කොහොමද මේක ගන්න කියලා. දැන් මෙතන මම යන මේ trial fund කියන එකට ගියපුවාම ඔයාලට වෙන මෙහෙම තැනක් බලා ගන්න පුළුවන්. හරි. මෙතන තියෙනවා ඔයාලගේ මේක ගන්න කරන්න ඕනේ දේ. තියෙන දේ. මෙතනදී එක්කෙනෙක් තමයි මේ දේ කරන්න ඕනේ. ඒ කියන්නේ එක්කෙනෙක් කරා නම් හොඳටම ඇති 12888ක ඩොලර්ස් ප්‍රමාණය ඔයාලට එනවා. හරි. දැන් මෙතන තියෙනවා how to get the free trial funds කියලා මෙතන තියෙනවා. ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාගේ account එකේ link එක. දැන් ඔයාලා හදාගෙන තියෙනවනේ account එක. දැන් ඔයාලා verify කරගෙන තියෙනවනේ account එක. verify කරගෙන නැත්නම් අනිවාර්යයෙන් verify කරගෙන withdraw දාගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන තරම් account හදාගන්නත් පුළුවන් මේ website එකේ. ඔයාලට ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට හැබැයි ID verification එක කරන්න ඕනේ. ID verification කීයක් තියෙනවද ගෙදර? ඒ ටිකෙන් ඕන විදිහට ඒ ටික කරගන්න. දැන් මෙතන තියෙන්නේ මම අපේ මේ website එකේ මුල් දවස්වල withdraw ගත්ත අය $30-40 withdraw ගත්ත අය දැනුත් ඉන්නවා. message කරනවා මට. හරි. දැන් මෙතන මෙහෙමනේ තියෙන්නේ. දැන් මෙතන share කරන්න කියනවා. දැන් ඔයාලා මෙතන share link එක තියෙනවා. earn වලට ගියා trial fund වලට ගියා. ඔයාලගේ share link එක මෙතනින් copy කරගන්න පුළුවන් මේ විදිහට copy වෙනවා. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා invite friend to sign up and complete level 2 identity verification. දැන් ඔයාලගේ account එක verify වෙන්න ඕනි මේක කරන්න. තමන්ගේ account එක අනිවාර්යෙන් verify වෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලගේ account එකෙන් ගිහිල්ලා මෙන්න මේ link එක copy කරගෙන මේක කාට හරි share කරන්න. නැත්තම් කාටවත් ෂෙයා කරන්න ඕනේ නැහැ. ඔයාලගේම ගෙදර ගොඩක් අය ඉන්නවනේ. ඔයාලම ගෙදර කෙනෙක්ගේ නමට මේ account එකක් හදන්න. ඔයාලගේ ගෙදර කෙනෙක්ගේම නමට මේ account එකක් හදන්න. account එක හදලා ඔයාලට මේ account එක ඕනේ නැත්තම් මේ phone එකේ app එකකින් ගිහලා delete කරලා දාන්නත් පුළුවන්. delete කරලා වෙනම option එකක් තියෙනවා මේ account delete කරන්න පුළුවන්. ඒකෙන් ප්‍රශ්නයක් නැහැ. ඕනි නම් දැන් ඔයාලා දැන් මේ විදිහටනේ හම්බෙන්නේ. දැන් මෙතන identity verification එක කරන්න ඕනි. දැන් ඔයාලගේ account එක identity verification එක කරලා නම් කරලා තියෙන්න ඕනි මේකට. withdraw ගන්න අනිවාර්යෙන් ID verification එක කරලා තියෙන්න ඕනි. මේකේ මේ trial fund withdraw ගද්දී මේක කරලා තියෙන්න ඕනි. දැන් ඔයාලගේ ගෙදරම එක්කෙනෙක්ගෙන් තව account එකක් හදුවා කියමුකෝ. දැන් ඒ විදිහට තමයි මේක කරන්න වෙන්නේ ඔයාලට. ඒ විදිහට ගෙදරම එක්කෙනෙක්ගෙන් හරි යාළුවෙක්ගෙන් වෙන්නත් පුළුවන්. යාළුවෙක්ගේ හරි ගෙදරම එක්කෙනෙක්ගෙන් හරි මේ විදිහට තව account එකක් හදනවා. මේ හදන account එකට account එක ඔයා හදන්න ඕනි මෙන්න මේ refer link එකෙන්. ඔයාගේ account එක refer link එකෙන් තමයි මේක හදන්න ඕනි. හදවුවට පස්සේ එයාගේ account එකට නැත්නම් ඒ account එකට ID verification එක ඒකටත් කරන්න ඕන. ID verification එක ගෙදර වෙන කෙනෙක්ගෙන් තමයි ගෙදර හරි යාළුවෙක්ගේ හරි ඔයාලට කවාගේ හරි පට්ට වටින වැඩ. මොකද මෙච්චර ලොකු ඩොලර්ස් ප්‍රමාණයක් අපිට මේකෙන් earn කරන්න පුළුවන් නිසා අනිවාර්යෙන් මේක කරගන්න. ඊට පස්සේ ගෙදර කාගෙන් හරි ඒ විදිහට අරගෙන ඔයාලා ID verification එක කරන්න. ගෙදර කායෙන් හරි යාළුවෙක් හරි කරගන්න පුළුවන්. ID verification එක කරලා ඒකට ඔයාලා USDT 5ක් 6ක් 7ක් 8ක් පොඩි ප්‍රමාණයක් ඒ විදිහ 8ක් දැම්ම නම් ඇති. 8ක් හරි 5ක් හරි පොඩි USDT ප්‍රමාණයක් ඒකට deposit එකක් දාන්න. deposit එකක් දාලා ඉවර වෙලා මෙතන තියෙන ඔයාලට විස්තර මම කියන්න. level 2 identity verification එක කරන්න. ඊට පස්සේ account එක හදලා ඊට පස්සේ ඒක හදපු ගමන් ඒකට වෙනම තව 1288ක USDT ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ කියන්නේ මේක account එක verify කරපු ගමන් ඔයාලට මේක හම්බ වෙනවා. ඒ කියන්නේ account එක හදපු ගමන් මේක හම්බ වෙනවා. verify කරපු ගමන් මේකෙන් හම්බ වෙන balance එක withdraw කරන්න පුළුවන්. withdraw කරන්න තියෙන්නේ මෙන්න මේ balance එක. ඊට පස්සේ account එකට මෙන්න මේ ගාණ හම්බ වෙනවා. ඊට පස්සේ අපිට තව මෙන්න මේ ගාණ හම්බ වෙනවා. එතකොට 13000ක නෑ 14000ක විතර USDT ප්‍රමාණයක් අපිට එතනදිම හම්බ වෙනවා.
14,000 ගානක USDT ප්‍රමාණයක්. මම එකයි කියන්නේ 14,000 ගානක USDT ප්‍රමාණයක්. ඒ කියන්නේ වෙනම ගෙදරක කෙනකින් හදලා මේ විදිහට අරගෙන අපිට එක්කගෙම ලොකු ප්‍රොෆිට් තරම් 20ක් 30ක් අතර ලොකු ප්‍රොෆිට් එකක් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. දැන් ගෙදර කෙනෙක්ගෙන් එහෙම account එක හදලා ඉවරලා මෙයා කියනවා receive additional මෙන්න මේ ගානේ ගන්න නම් එයාලා invest කරන්න ඕනි කියලා කියනවා. දැන් මම කියනවා invest කරන විදිය. දැන් මේ විදිහට address එක copy කරගෙන අර විදිහට ඔයාගේ ගෙදර කෙනෙක්ගෙන් එක හදලා ඉවරලා level 2 ID verification එක කරපු ගමන් අපිට මේකෙන් හම්බෙන interest එක withdraw කරන්න පුළුවන්. එතනත් එකයි ගාණක් හම්බෙනවා. ඒ ගාණත් එකතු කරලා හරි ඔයාලා මේකට 5ක් ඊට අඩු ගාණක් හරි කමන්නේ 5ත් 8ත් අතර ප්‍රමාණය දාන එක තමයි ගොඩක් හොඳ. 5ත් 8ත් අතර USDT ප්‍රමාණයක් මේකට deposit එකක් කරනවා. හරි deposit එකක් කරන්න මෙතන wallet වලට ගියා. මෙතන deposit කියන තැනට ගියා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම තැනක් එනවා. ඔයාලට කරන්න තියෙන මෙතනින් deposit එකක් කරන එක. දැන් ඔයාලා මෙන්න මෙතනින් select කර ගන්න පුළුවන් ඔයාලට මොකක්ද ඕනි coin එක කියලා. ඔයාලට අඩුම deposits withdraw fees යන්නේ KX සහ XRP කියන coin වල. ඔයාලා මම ඒක කිව්වා TRX එකේ අඩුම withdraw fee එකක් යන්නේ XRP ත් ගොඩක් අඩුයි. XRP නම් මෙහෙම select කරා. ඊට පස්සේ මෙතන ටික එකක් දැම්මා. මෙහෙම next කරා. ඊට පස්සේ මේ විස්තර ටික පෙන්නනවා. ඔයාලට කරන්න තියෙන්නේ කෙලින්ම මෙතන ඇඩ්‍රස් එක copy කරගත්තා. අර tag number එක copy කරගත්තා. මේ දෙක ඔයාලට withdraw කරන account එකට දීලා මේ දෙකට මේකට withdraw එක දාන්න තමයි තියෙන්නේ. කියන්නේ මේකට deposit වෙනවා. ඒතකොට මේකට deposit එකක් කරන්න තමයි තියෙන්නේ USDT 5ක 8ක ප්‍රමාණයක්. ඒ කියන්නේ XRP එකට අදාළ ගාණ මේකට withdraw එකක් දාන්න. withdraw එක දාලා ඉවර වෙලා ඒතකොට මෙතනට withdraw වෙනවා. හරි මේකට withdraw එකක් ඒතකොට දැම්ම වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ දැන් ඔයාලගේ නැත්තම් ඔයාලා account එකේ දැන් අර එකයි ගාණක් හම්බෙනවනේ මේකේ හදලා අර හම්බෙනවනේ ඒ ගාණ හරි කමන්නේ මේ විදිහට investment එක කරන්න. දැන් මෙතන මේකට withdraw කරත් දැන් මෙතන අර මේ investment එක මේක මට හම්බෙලා තියෙන්නේ මම අර මේකෙන් හම්බෙච්ච එක ඒ කියන්නේ website එක register වෙච්ච ගමන් අපිට හම්බෙනවනේ withdraw කරන එකක් එන්නේ ඒ විදිහට තමයි මෙන්න මේක හම්බුනේ. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන එක පෙන්නයි. ඊට පස්සේ අපි යන්න ඕනේ මේකේ invest කරන්න. මේකෙන් withdraw කරන්න මේකට deposit කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙන්න මේම හම්බෙන පොඩි ගාණ හරි කමන්නේ වැඩි කරන්න. කරලා බලන්න මේ පොඩි ගාණේ හම්බෙයිද කියන්න බෑ. හැබැයි 5ත් 8ත් අතර ප්‍රමාණයක් තමයි මම recommend කරන්නේ. මේ ගාණත් කරලා බලන්න හම්බුනොත් ගොඩ. ඊට පස්සේ මෙන්න මෙතන earn කියන තැනට යන්න. earn කියන තැනට ගිහිල්ලා මෙතන trial fund කියන එකට යන්න. trial fund එකට ගිහිල්ලා මෙතන use trial fund කියන එකෙන් තමයි අපි අර trial fund එක use කරන්නේ. ඔයාලා යන්න ඕනේ මෙතන structure කියන එකට. structured කියන එකට ගිහිල්ලා දැන් මෙහෙමනේ පෙන්නන්නේ. ඔයාලා මෙතන කරන්න ඕනේ දැන් අර හම්බෙච්ච එක තමයි මේකට ඉන්වෙස්ට් කරන්න ඕනේ. දැන් මෙතන ඉන්වෙස්ට් කරද්දී දැන් ඔයාලා XRP වලින් තමයි මේකට ඉන්වෙස්ට්මන්ට් එක කරන්නේ. දැන් XRP තමයි ඔයාලා මේකට ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. එතකොට මෙතනින් ඔයාලා XRP තමයි සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන details වලට ගිහලා මෙහෙම සිලෙක්ට් කරන්න. මෙයාලගේ target price එක ඒ ටික පෙන්නනවා. ඊට පස්සේ buy කියන එක දාලා ඔයාලා මෙතන XRP දැන් මම 10ක් මෙතන මේකට ඩිපොසිට් කරා කියමුකෝ 10ක් ඩිපොසිට් කරොත් අපිට රිටර්න් එක විදිහට මෙන්න මෙච්චරක USDT ප්‍රමාණයක් දෙනවා. XRP මෙන්න මෙච්චර කුණොත් මෙහෙම දෙනවා කියලා කියනවා. අපිට මේකෙන් වැඩක් නැහැ. අපිට මේ දාන ගාන මේ විදිහටම කිසිම අවුලක් නැහැ. ඔයාලා කිසිම විදිහකින් කැපෙන්නේ නැහැ fee එකක්වත් මොකොත් එහෙ විදිහටම අර පොඩි fee එකක් කැපෙනවා withdraw deposit කරද්දී හිතා ගන්නවත් බැරි USDT පොඩි ප්‍රමාණයක් ඒ ටික කැපෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම ඔයාලගේ balance එක withdraw කර ගන්න පුළුවන්. ඔයාලා දාපු account එකටම ආයෙ withdraw කර ගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන balance එක type කරලා මෙතන buy order එක දාන්න තමයි තියෙන්නේ. ඔයාලා එතකොට මේකට investment එකක් කරා වෙනවා. මේකේ නම් minimum balance එක XRP 20යි කියලා තියෙනවා. ඔයාලට මේකේ කැමති එකක් මේ විදිහට select කර ගන්න පුළුවන්. සමහරක් ඒවා ගොඩක් අඩුයි. XRP වල නම් 20ක් කියනවා මේකේ minimum balance එක. කියන්නේ USDT 6ක් වගේ මම කියවනේ ඔයාලට 8ක් වගේ කියලා. කියන්නේ 6ක් 7ක් වගේ 7ක 6ක වගේ USDT ප්‍රමාණයක් තමයි මේක ඩිපොසිට් කරන්න වෙන්නේ. ඔන්න ඔය විදිහට ඒකලා මේකට ඩිපොසිට් කරලා මෙතන අනිත් විස්තර ටික පෙන්නයි. ඔයාලට මේ ඩිපොසිට් කරන එක එහෙම්ම ඊළඟ දවසේ පැය 24කින් ඔයාලගේ account එකට withdraw කර ගන්න පුළුවන්. ඊළඟ දවසේ දවල් 1:00න් පස්සේ කිසිම කේස් එකක් නැතුව ඔයාලගේ account එකට දාපු account එකටම withdraw කරන්න පුළුවන්. ඔන්න විදිහට වැඩේ කරපුවාම මේකට ඉන්වෙස්ට්මන්ට් එකක් වෙනවා. ඒ කියන්නේ මේක ඔයාගේ අර රෙෆර් කරපු account එක. එතකොට ඔයාලගේ account එකට අර 12888ක ට්‍රයල් ෆන්ඩ් එක යනවා. මෙන්න මේ 12888ක එකනයි කරන්න ඕනේ. 12888ක ට්‍රයල් ෆන්ඩ් එක ඔයාලගේ අර account එකට යනවා. මේක use කරලා ඔයාලට අර ලොකු profit එක ගන්න පුළුවන්. ඒ වගේම අරකේ හම්බෙච්ච වෙනම profit එක withdraw කරන්නත් පුළුවන්. එතකොට USDT ආසන්නව 30ක විතර ප්‍රමාණයක් ඔයාලට withdraw ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. අනිවාර්යෙන් කරගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් Telegram group වලට join වෙලා අපෙන් අහන්න. අපි කියලා දෙන්නම්. පළවෙනි link දාලා තියෙනවා. ඒවෙන් කතා කරන්න. ඒ වගේම මට කරන උදව්වක් විදිහට ඔයාලා කැමති නම් මගේ රෙජිස්ටර් වුණ අය කැමති නම් අර විදිහට පොඩි USDT ගාණක් ඩිපොසිට් කරලා withdraw එකක් දාන්න. අර විදිහට ඔයාලගේ රෙෆර් කරලත් ඔයාලා account එක හදන්න 12000 ගාණක් ඔයාලා හදා ගන්න. ඊට පස්සේ ඔයාලා withdraw ගන්න try කරන්න. ලොකු ප්‍රමාණයක් withdraw ගන්න පුළුවන් වෙයි. පුළුවන් අය මටත් අර විදිහට කරන්න කැමති නම්
හැමෝටම නෙමෙයි කියන්නේ පුළුවන් නම් කැමති අය කරන්න හැමෝටම එකතු වෙලා මේ ගමන යමු එහෙනම් හැමෝටම සුබ දවසක් ආයිබෝවන් කැමති අය වැඩේ කරන්න